good morning guys. ඉතින් ඔන්න අදත් ගෙනාව දවසේ call mapping video එක. අපි අද බලමු market එක කොයි වගේ moment එකක් දීද කියලා. ඉතින් අද ටිකක් ස්පෙෂල් දවසක්. හේතුව USA election එක තියෙනවා. එහෙම නැත්නම් ඔයාලා thumbnail එකේ දකින්න ඇති. ඇමරිකාවල අද මැතිවරණය තියෙනවා. එතකොට එතන පොඩි බලපෑමක් තියෙනවා. පොඩි කිව්වට පොඩි නෙමෙයි ලොකු බලපෑමක් තියෙනවා මාකට් එකට. කවුද ජනාධිපති වෙන්නේ? ඒකත් එක්ක මාකට් මූවමන්ට් එක සම්පූර්ණ අනිත් පැත්ත ගන්න පුළුවන්. මම ඒක වීඩියෝ එක යන අතරතුරදී ඔයගොල්ලන්ට පැහැදිලි කරලා දෙන්නම්. ඕකේ අපි බලමු සෝන් ටික කොහොමද මාක් කරලා තියෙන්නේ කියලා. ගෝල්ඩ් මාකට් එකේ 5 මිනිත් chart එකේ මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් සෝන් ටික. උඩම තියෙනවා සෝන් එකක් 5 මිනිත් chart එකේ 2782යි 2780 අතර. ඊට පස්සේ තියෙනවා 2774යි 2772යි අතර. ඊට පස්සේ තියෙනවා 2759.5 2756.5 අතර. ඊට පස්සේ තියෙනවා 2748යි 2746යි අතර. ඊට පස්සේ තියෙනවා 2742.5 2741යි අතර. ඊට පස්සේ තියෙනවා 2730යි 2728යි අතර. ඊට පස්සේ තියෙනවා 2725.5 2723.5 අතර සෝන් එක. ඊට පස්සේ තියෙනවා 2719.5 2717 අතර සෝන් එකක්. ඉතින් ඊට අමතරව ඕන බලන්න පුළුවන් මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් මම ඇඳලා තියෙනවා. එතකොට ට්‍රෙන්ඩ් ලයින් දිහා බැලුවට පස්සේ අප් සයිඩ් එකේ මෙන්න මේ විදිහට ඇඳලා තියෙනවා. ඒත් එකම යන ට්‍රෙන්ඩ් එක දැන් 5 මිනිත් chart එකේ ඩවුන් සයිඩ් එකට මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එකක් ඇඳලා තියෙනවා සහ උඩින් යටින් මෙන්න මේ විදිහට තව ට්‍රෙන්ඩ් ලයින් එකක් ඇඳලා තියෙනවා. මාකට් එකේ මූවමන්ට්ස් ගැන බැලුවොත් මෙන්න මේ විදිහට මාකට් එක ගිහලා ඊට පස්සේ මෙන්න මේ විදිහට සෙල් මූවමන්ට් එකක් ගන්න පුළුවන් මාකට් එක. අද පොඩ්ඩක් වැඩිපුර මැනිපියුලේට් වෙයි මාකට් එක මැනිපියුලේෂන් එකක් දෙයි. හරි පරිස්සමට ට්‍රේඩ් කරන්න. ඔන්න කිව්වා මුලින්ම ඒ කාරණාව. නැත්නම් මාකට් එක සෙල් වුණොත් මෙන්න මේ විදිහට සෙල් වෙලා ඊට පස්සේ මාකට් එක ඔන්න විදිහට ගිහලා ඊට පස්සේ අපහු මේ විදිහට සෙල් වෙන්න පුළුවන්. බයි එක කන්ටිනියු කරොත් ඔතනින් එහෙම මාකට් එක බයි වෙලා ඊට පස්සේ මේ හරිය පොඩි කන්සල්ටේෂන් එකක් දීලා ඊට පස්සේ මාකට් එක මෙන්න මේ විදිහට බයි වෙන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ විදිහට මාකට් එක බයි වුණොත් ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරලා ඊට පස්සේ මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක ටච් කරලා ඔන්න ඔය විදිහට මාකට් එක යන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එකෙන් එහෙම මාකට් එක හැරලා පොඩ්ඩක් කන්සල්ටේෂන් එකක් දීලා ඊට පස්සේ මාකට් එක මෙන්න මේ විදිහට එක සෝන් එකක් ඇතුලේ මාකට් එක කන්සල්ටේෂන් එකක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් තවත් සරලව ගියොත් මාකට් එක සයිඩ් වේ එකක් රන් වෙන්න පුළුවන්. ඊට පස්සේ US සෙෂන් එකේ එහෙම නැත්නම් NY සෙෂන් එකේදී එහෙම නැත්නම් නිව්යෝර්ක් සෙෂන් එකේදී වගේ මාකට් එක යම් කිසි මූවමන්ට් එකක් ගන්න ඉඩ කඩක් තියෙනවා. එහෙම නැත්නම් දවල් ඉඳන් යුරෝප් සෙෂන් එක පටන් ගත්තට පස්සේ ඉඳන් මාකට් එක මූවමන්ට් එකක් ස්ටාර්ට් කරන්න පුළුවන්. හැබැයි හරි පරිස්සමට ට්‍රේඩ් කරන්න. මොකද අද රිස්කි ඩේ එකක්. ඒකට ඔයගොල්ලෝ තේරෙන්නේ නැති මං ඔයගොල්ලන්ට මේ කියන්න හදන දේ ගැන. 15 මිනිත් chart එකට යන්. එතකොට 15 මිනිත් chart එකට ගියාට පස්සේ අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මම මේත් එක්කම කියන්නම් තාමත් channel එක subscribe කරලා නැති කට්ටියට පුළුවන් subscribe කරලා තියාගන්න. ඊට අමතරව bell notification එකත් on කරලා තියාගන්න පුළුවන්. හේතුව තමයි හැම තිස්සෙම මම කියනවා හැම වීඩියෝ එකකම මේ channel එකේ හැමදේම free දෙන්නේ සතයක්වත් ගන්න නැතුව. ඉතින් ඕගොල්ලොන්ට පුළුවන් මම මේ දෙන knowledge එක පාවිච්චි කරලා ඔයාලගේ trading life එකේ ලොකු ගේමක් ගහගන්න මාත් එක්කම මට සතයක්වත් දෙන්න නැතුව ඕගොල්ලන්ට free of charge මේ හැමදේම නිකන් දෙන්නේ. නිකන් දෙන දෙයින් ගේමක් ගහගන්න උනන්දුව උත්සාහය කැපවීම තියෙන කොල්ලෝ ගෙල්ලොන්ට ලොකු chance එකක් වෙයි මේ channel එකේ. ඉතින් ඔන්න ඒකත් මතක් කරා. ඊට අමතරව ඕගොල්ලන්ට වැදගත්ම දේ තමයි මගේ description එකේ තියෙනවා මේ වීඩියෝ එකේ link එකක්. signal channel එකේ ඕගොල්ලන්ට පුළුවන් signal channel එකට join වෙන්න. ඊට අමතරව learning group එකේ තියෙනවා learning group එකට join වෙන්න පුළුවන්. විශේෂයෙන්ම signal channel එකට join වෙන්න හේතුව තමයි signal අනිත් update ඒ හැමදේම දෙන්නේ මම ඒ channel එකේ. එතකොට signal channel link කියලා ඇති එන්නේ link එකෙන් signal channel එකට join වෙලා ඊට පස්සේ ගේමක් ගහගන්න signal හම්බ වෙනවා. එතකොට ඒවත් එක්ක ඔයගොල්ලෝ trade කරන්න පුළුවන්. ඉතින් ඕක තමයි කාරණාව. අපි යමු 15 minute chart එකට. මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ zone ටික. 15 minute chart එකේ උඩම තියෙන zone එක 2790 2787.5 අතර. ඊට පස්සේ තියෙනවා 2786.5 2782.5 අතර. ඊට පස්සේ තියෙනවා 2788.5 2776 අතර zone එක. ඊට පස්සේ තියෙනවා 2764 2759 අතර zone එක. ඊට පස්සේ තියෙනවා 2750 2746 අතර zone එක. ඊට පස්සේ තියෙනවා 2733 2730 අතර zone එක. ඒතකොට යට තියෙනවා 2709යි 2705 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2676යි 2600
73 අතර zone එක. ඒතර ওই zone ටික තමයි 15 minute chart එකේ තියෙන්නේ. ඊට අමතරව ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට trend line එකක් මම ඇඳලා තියෙනවා. දැන් trend line එක කීපවතාවම touch වෙලා තමයි market එකකින් ඉඳන් ඕන බලන්න පුළුවන් මෙතන. එක දිගට touch වෙලා ඊට පස්සේ waterfall මෙන්න මේ විදිහට එක දිගට pip 500ක් sell වුණා. ඊට පස්සේ market එක ආපහු භාගයක් විතර recover කරා. pip 250ක් විතර ආපහු market එක මෙන්න මේ විදිහට sell වුණා. මේ සෙල් එක නම් මම කලින්ම කියලා තිබ්බා සිකුරාදා මෙන්න මේ මූවමන්ට් එක වෙන්න පුළුවන් කියලා ගිය සතියේ සිකුරාදා මොකද ෆිබ් ගෝල්ඩන් පොකට් එක ටච් කරලා මාකට් එක සෙල් වෙනවා කියලා සිකුරාදා උදේ මැපින් වීඩියෝ එකේ මම කිව්වා කිව්ව විදිහට මාකට් එක සෙල් වුණා. ඉතින් ඔන්න අද මාකට් එක මෙන්න මේ විදිහට මූවමන්ට් එක වෙලා තියෙනවා. එතකොට අපි අද බැලුවොත් මාකට් එක මෙන්න මේ විදිහට ගිහිල්ලා මේ ට්‍රෙන්ඩ් ලයින් එක ටච් කරලා ආපහු සෙල් වෙලා ඊට පස්සේ මෙන්න මේ සපෝට් සෝන් එක බ්‍රේක් කරන්න වැඩි සම්භාවිතාවක් තියෙනවා. මාකට් එක මෙන්න මේ සපෝට් සෝන් එක බ්‍රේක් කරන්න වැඩි සම්භාවිතාවක් තියෙනවා. එතකොට බයි වුණොත් මාකට් එක මෙන්න මේ විදිහට ඇවිල්ලා මෙන්න මේ විදිහට බයි වුණොත් මෙන්න මේ රෙසිස්ටන්ස් සෝන් එකට ඇවිල්ලා ඊට පස්සේ ඒක බ්‍රේක් කරලා මෙන්න මේ විදිහට ආපහු බයි වෙන්න පොඩි හැකියාවක් තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි මාකට් එකේ දැන්ට මූවමන්ට්ස් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. සමහර වෙලාවට මෙන්න මේ වගේ දෙයක් වෙන්න පුළුවන්. මාකට් එක සෙල් වෙලා මෙතනින් පොඩ්ඩක් සෙල් වෙලා ඊට පස්සේ ආපහු මෙන්න මේ zone එකට ඇවිල්ලා මෙන්න මේ support zone එකෙන් ආපහු මාකට් එක buy වෙන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට මාකට් එක buy වෙන්න පුළුවන්. එතකොට මම කිව්වා US election එක තියෙනවා. එතකොට කමලා හැරිස් සහ ඩොනල්ඩ් ට්‍රම්ප් ඒ දෙන්න අතර තරඟේ තියෙන්නේ. එතකොට ඒ දෙන්නගෙන් ඒ කියන්නේ කවුරු ආවත් එකම දේ නෙමෙයි වෙන්නේ. දෙන්න આવොත් මාකට් එකේ දෙවිදියකට තමයි රියැක්ෂන් දෙන්න පුළුවන්. ඒක අහගන්න නම් ඔයගොල්ලන්ට වීඩියෝ එක එන්න වෙනකම්ම බලන්න වෙනවා. මොකද මම ඉස්සරහට ඒ ගැන කියන්නේ. ඒකට ඔන්න ඔය විදිහට තමයි මාකට් එකේ මූවමන්ට්ස් වෙන්න පුළුවන් වෙන්නේ. 15 minute chart එකේ අපි බැලුවොත්. ඊළඟට අපි යමු 30 minute chart එකට. 30 minute chart එකට ගියට පස්සේ මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් 30 minute chart එකේ ටිකක් වැඩිපුර zone තියෙනවා. හේතුවත් මම කියන්නම්. මෙතන 30 minute chart එකේ උඩම zone එක තියෙනවා 2700 96.5 2786.5 අතර. ඊට පස්සේ තියෙනවා 2768 2761 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2759.5 2753 අතර. ඊට පස්සේ තියෙනවා 2752.5 2748.5 අතර. ඊට පස්සේ තියෙනවා 2745.5 2741.5 අතර. ඊට පස්සේ තියෙනවා 2728.5 2724.5 අතර. ඊට පස්සේ තියෙනවා ළඟ ළඟම zone ටිකක් 2721.5 2717 අතර. ඊට පස්සේ තියෙනවා 2716.5 2712 අතර. ඊට පස්සේ තියෙනවා 2710.5 2705 අතර. ඊට පස්සේ තියෙනවා 2703 699.5 අතර. ඊට පස්සේ තියෙනවා 2687.5 2684 අතර. එතකොට ඔය on ටික තමයි 30 minute chart එකේ තියෙන. ඊට අමතරව ඕන බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම trend line ඇඳලා තියෙනවා. upside and downside එකෙන් සහ මෙන්න මේ විදිහට තව එක trend line එක මෙන්න මේ side එකට මම ඇඳලා තියෙනවා. එතකොට market එකේ movements බැලුවොත් 30 minute chart එකේ මෙන්න මේ විදිහට market එක ගිහලා ඊට පස්සේ ආවව sell වෙලා market එක buy වෙන්න පුළුවන්. එහෙම නැත්නම් market එක දිගටම sell වුණොත් මෙන්න මේ විදිහට ගිහිල්ලා මෙන්න මේ support zone එකට ඇවිල්ලා ඒකත් break කරලා මෙන්න මේ විදිහට මේ trend line එකටම respect කර කර market එක sell වෙන්න පුළුවන්. එතකොට market එක buy වෙනවද sell වෙනවද කියලා තීරණය වෙන්නේ election එකෙන් පස්සේ. election එකෙන් පස්සේ තමයි market එක හරියටම තීරණය වෙන්නේ buy movement එකක් එයිද sell movement එකක් එයිද කියලා. ඒක මම වන්නව chart එකේදී කියන්නම්. දැන් මේක skip කරන්න එපා. තව ටිකක් මේකේ කියන්න දෙන්න. ඒක නිසා මේ 30 minute chart එකේ බලලම යන්න වන්නව chart එකට නැත්නම් skip කරලා යන්න හදන්න එපා. අපරාධ ඔයගොල්ලන්ට හම්බ වෙන chance එක මගේ අරින්න පුළුවන්. market එක buy වුණොත් එහෙම මේ විදිහට pull back දිදීමේ zone වලට market එක දිගටම buy වෙලා ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා කියන්නේ මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා market එක ඔන්න ඔය විදිහට sell වෙන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ trend line එකට respect කරලා ඔන්න ඔය විදිහට buy වෙන්න පුළුවන් market එක. එහෙම නැත්නම් මෙතනින් මේ zone එකම touch කරලා ඊට පස්සේ market එක sell වෙනවා නම් sell වෙන්නත් පුළුවන්. ඒතර ඔන්න ඔය විදිහට තමයි market එකේ movements අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ 30 minute chart එකේ. එතකොට දිගටම sell වුණොත් market එක ආයෙ කතා කරන්න දෙයක් නැහැ. ඔන්න ඔය විදිහට market එක sell වෙලා මෙන්න මේ හොඳම zone එකකින් market එක ඊට පස්සේ අපව buy වෙන්න පටන් ගනි. එහෙම නැත්නම් මේ ඔක්කොම ටික break කරලා 2600
87.5 2684 කියන zone එකටම ඇවිල්ලා ඊට පස්සේ මාකට් එක buy movement එකක් ගන්නත් පුළුවන්. ඒ කියන්නේ පොඩ්ඩක් අවධානයෙන් ඉන්න. ඊළඟට අපි යමු 1 hour chart එකට. 1 hour chart එකේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට zone ටික තියෙනවා. මෙතන උඩම zone එකක් තියෙනවා 2790 2784 අතර. ඊට පස්සේ තියෙනවා 2762.5 2753.5 අතර. ඊට පස්සේ තියෙනවා 2721.5 2717 අතර. ඊට පස්සේ තියෙනවා 2714 2708.5 අතර. ඊට පස්සේ තියෙනවා 2706 2702 අතර. ඊට පස්සේ තියෙනවා 2693.5 2684.5 අතර. එතකොට ඔය zone ටික තමයි මාකට් එකේ අපිට දැන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට අමතරව මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් තියෙනවා. ඉතින් මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් දෙකෙන් ඔයාලට තේරෙනවා මෙතන මේ ට්‍රයිඇන්ගල් එකක් විතර තමයි හැදිලා තියෙන්නේ කියලා. එතකොට මාකට් එක මේ lower ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් වුණොත් මාකට් එක දිගටම සෙල් වෙන්න පුළුවන් මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට මාකට් එක සෙල් වෙන්න පුළුවන්. මාකට් එක buy වුණොත් මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක උඩ අප්සයිඩ් එකේ ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරොත් ඊට පස්සේ මාකට් එක මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා ඊට පස්සේ සෙල් වෙලා buy වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සෙල් වුණ නැත්නම් මෙන්න මේ විදිහටම මාකට් එක buy movement එක කන්ටිනියු කරන්නත් පුළුවන්. ඉතින් ලොකු movement එකක් නොවේයි කියලා එක්ස්පෙක්ට් කරන්න බෑ, බලාපොරොත්තු වෙන්න බෑ. හේතුව අද ඉලෙක්ෂන් එකේ හේතුව නිසා. අනිත් එක ඔයගොල්ලෝ thumbnail එකේ දැක්කා. මම war එක ගැන කියලා තියෙනවා. ඉරාන් ඊශ්‍රායල් war එක. එතකොට ඒකත් චුට්ටක් දරුණු වෙන තත්ත්වයක් තමයි තියෙන්නේ. මොකද ඊශ්‍රායලෙන් ඉරාන්ට ඇටැක් කරාට ඊශ්‍රායල ඇතුලේ දැන්ට තියෙන ඒගොල්ලොන්ගේ ආරක්ෂාව ගැන හිතන්නේ නැතුව ඒගොල්ලෝ තවත් ඇටැක් කරන්න හදනවා ඉරානයට. ඒත් එක්කම ඉරානෙන් බලන් ඉන්නවා ඕන වෙලාවක අපේ භාෂාවෙන් කිව්වොත් ඊශ්‍රායලට ෂොට් එක දෙන්න බලන් ඉන්නේ. ඉතින් ඒ කාරණාවත් එක්ක ටිකක් බෝය එක ටිකක් දරුණු වෙන්න පුළුවන්. ඊට අමතරව ඉලෙක්ෂන් එකේදී වෙන දේ තමයි ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපති වුණොත් මේ ගෝල්ඩ් එක පොඩ්ඩක් සෙල් වෙන්න බලන්න පුළුවන්. ඒක ගෝල්ඩ් එක සෙල් සයිඩ් එකට යන්න පුළුවන් යම් කිසි ප්‍රමාණයක් බයි වෙලා හෝ එහෙම නැත්නම් සාමාන්‍ය විදිහටම සෙල් මූව්මන්ට් එක කන්ටිනියු කරන්න ඉඩ කඩක් තියෙනවා. එතකොට කමලා හැරිස් ආවොත් එයා ජනාධිපති වුණොත් මාකට් එක දිගටම බයි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මාකට් එක නෝමලි ඔය යන විදිහට නැචරල් මූව්මන්ට් එක දෙන්න පුළුවන්. හැබැයි ඩොනල්ඩ් ට්‍රම්ප් આવොත් පොඩි මාකට් එකේ රිස්ක් එකක් තියෙනවා. මාකට් එක සෙල් සයිඩ් එකට පොඩ්ඩක් බර ගතියක් තියෙනවා. ඊට අමතරව ස්ටොක්ස් ඒ දේවල් බයි වෙන්න පුළුවන්. DXI එක බයි වෙන්න පුළුවන්. එතකොට ගෝල්ඩ් එක සෙල් සයිඩ් එකට යන්න තියෙන සම්භාවිතාව ටිකක් වැඩි. කමලා හැරිස් ජනාධිපති වුණොත් නෝමල් විදිහට මාකට් එක රන් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තව චුට්ටක් බයි වෙන්න පුළුවන්. මම ඒකයි කිව්වේ මුලින්ම මාකට් එකේ වෙනසක්, ඒ කියන්නේ මාකට් එකේ වෙන්න පුළුවන් දේවල් දෙකක් තියෙනවා. ඒ දෙන්න ආවොත්, ඒ කියන්නේ දෙන්නගෙන් කවුරු ආවත් එකම දේ නෙමෙයි වෙන්නේ. මාකට් එකේ වෙනස් වීම වෙන්න පුළුවන් ජනාධිපති වෙනගෙන කවුද කියන තීරණය මත. ඉතින් ওই කාරණාව තමයි වෙන්න පුළුවන් ඉන්නේ. මාකට් එක බයි වෙන්න පුළුවන් කමලා හැරිස් આવොත්. එහෙම නැත්නම් නෝමල් මාකට් එකම යන්න පුළුවන් රන් වෙලා. ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපති වුණොත් මාකට් එක සෙල් සයිඩ් එකට යන්න තියෙන සම්භාවිතාව වැඩි. ඒ කියන්නේ පොඩ්ඩක් අවධානයෙන් ඉන්න. හැබැයි වෝ එකේත් එක්කම මොනවා හරි ප්‍රශ්නයක් આવොත් වෝ එකේ නිකන් ඉරානෙන් ඊශ්‍රායල්ට ඇටැක් කරලා මොකක් හරි නිකන් දරුණුවට આવොත් එහෙම මාකට් එක ඒත් රිස්ක් වෙනවා. එතකොට මාකට් එක ආයෙත් බයි වෙන්න පටන් ගන්න පුළුවන්. ජනාධිපති ආව කියලා නෑ. එතකොට මාකට් එක ආපහු බයි වෙන්න පටන් ගන්න පුළුවන්. බයි වෙන්නේ හිමින් නෙමෙයි. ඒ කියන්නේ මාකට් එක එකපාරටම කඩාන විදිහට බයි වුණත් මාකට් එක මැනිපියුලේට් වෙන්න පුළුවන්. මාකට් එක මැනිපියුලේෂන් එකක් දිදී බයි වෙන්න පුළුවන්. එතකොට ස්ටොප් ලොස් හන්ට් කර කර එහෙම විදියට බයි වෙන්න පුළුවන්. මොකද අර පැත්තෙන් ඇමරිකාවේ ප්‍රෙෂර් එක තියෙනවා, අනිත් පැත්තෙන් වෝ එකේ ප්‍රෙෂර් එක තියෙනවා. ඉතින් ওই කාරණාවත් එක්ක මාකට් එක ටිකක් වොලටයිල් ගතිය වැඩි වෙන්න පුළුවන්. මාකට් එකේ යන මූව්මන්ට් එක පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. ඒක නිසා අවධානයෙන් ඉන්න ඒ ගැන. හරි රිස්ක් ඩේ එකක් අද රාද හිට මේ දවස් ටික හරි පරිස්සමට ට්‍රේඩ් කරන්න. ඉතින් ඕක තමයි කතන්දරේ. එහෙනම් මම හිතනවා අයිඩියා එකක් එන්න ඇති කියලා. අද දවසේ මාකට් එක කොයි වගේ මූව්මන්ට් එකක් දෙයිද කියලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. මම මේ වීඩියෝ එක මෙතනින් එන්ඩ් කරන්න. හැමෝටම අදත් වැඩියෙන් ඩොලර් වලින් earn කරන්න ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. වැඩිපුර ප්‍රොෆිට් කරලා ඔයාලගේ ලයිෆ් එක එන්ජොයි කරන්න ලැබෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් හැමෝටම පුස්තරණයි දීපිට ඇල්ලා දීපිට ජෙසිපිට හැමෝම පරිස්සමෙන් ඉන්න. අපි ඊළඟ වීඩියෝ එක ඉක්මනටම හම්බෙමු. එතකන් හැමෝටම good luck.